හායි යාළුවනේ, සුබ දවසක්. මේ මට ඔයාලට වීඩියෝ එකක් දෙන්න බැරි වුණා. මේ මගේ ෆෝන් එක මොකද්ද වෙලා කැඩිලාද කොහෙදෝ තිබුණේ. දැන් උන් ඒක හරි ගියා. හදන්න හැදුවා හැදුවා බැරි වුණා. මට ඉතින් ඔයාලට වීඩියෝ එකක් දෙන්න බැරි වුණා. ඒ හින්දා මේ වී වගාව ගැන අපි මේ තියෙන්නේ වී වගාව ගැන. මේ අපි මේ වී ටික අරගෙන සෝදලා කවර වලට දාලා බැඳලා මේ වතුරේ තියෙනවා. ඔයාලට පේනවා ඇති. මේ තියෙන්නේ වී. මේ මෙහෙම අපි පැය 30ක් මේ වතුරේ තියෙනවා. දැන් ඊයේ තමා දැම්මේ. මට ඔයාලට ඒ දානකොට ඒ වීඩියෝ එක දෙන්න බැරි වුණා. ඒ හින්දා හිතුණා අද පෙන්නන්න ඕනේ කියලා. මේක මෙහෙමම පැය 30ක් වතුරේ තියෙනවා. වතුරේ තියලා ඉතුරු කරන වැඩ ටික ගැන මං තව වීඩියෝ එකකින් ඔයාලට දෙන්නම්. ඔයාලට යාළුවනේ ඉතින් සුබ දවසක්.